හරි අද අපි කතා කරන්නේ EIGRP ගැන. අපි සති කතා කරා අපි OSPF ගැන සිංගල් ඒරියා මල්ටි ඒරියා ගැන අපි කතා කරා. දැන් අද අපි කතා කරන්න යන්නේ EIGRP routing protocol එකක තව routing protocol එකක් තමයි EIGRP කියන්නේ. EIGRP තියෙනවා RIP කියලා තියෙනවා OSPF තියෙනවා dynamic තියෙනවා default routing කියලා තියෙනවා. අපි කතා කරන්නේ අද EIGRP routing protocol එක. EIGRP කියලා කියන්නේ enhanced interior gateway routing protocol කියන එක තමයි ඒක අදහස් කරන්නේ. අපි බලමු කොහොමද දැන් router එක Cisco router එක කොහොමද EIGRP වලින් configure කරලා අපි සාර්ථකව මේ ping එහා කෙළවර ඉඳන් තව අනිත් කෙළවරට ping කරලා data යවන්නේ කොහොමද configure කරන්නේ කියලා අපි බලමු. මම දැන් ගන්නවා මගේ ප්‍රැක්ටිකල් එකට 43.31 ඕන කැමති රවුටර් එකක් ගන්න. ඊට පස්සේ තව මම රවුටර් එක ගන්නවා සරල ටොපොලොජි එකක් ගන්නවා OSPF එකක නැතුව චුට්ට සරල. මම ස්විච් එකක් ගන්නවා 2960 කියන එක ගන්නවා 2960 තව ස්විච් එකක් ගන්නවා. මම ඊට පස්සේ මම PC දෙකක් ගන්නම් PC දෙක ඊට පස්සේ අපි දැන් කනෙක්ට් කරගන්න ඉස්සෙල්ලා මම මේ රවුටර් දෙක අතර කනෙක්ෂන් එක හදාගන්නේ සීරියල් කනෙක්ෂන් එක. සීරියල් කනෙක්ෂන් එක. ඒ හින්දා මම සීරියල් කනෙක්ෂන් එක හදාගන්න ඕනේ. හින්දා මම මේ zoom කරලා පෙන්නන. ඉස්සෙල්ලාම මේකට සීරියල් කාඩ් එකක් ගහගන්න ඕනේ. සීරියල් කාඩ් එක මෙහෙම ගහන්න බෑ. එරර් එකක් දෙනවා මේක power on. device එක power on තියදී ගහන්න බෑ කාඩ් එක පිච්චෙනවා. ඒ හින්දා මේක off කරලා කොහොම ගහන්න පුළුවන්. නැත්නම් on නැත්නම් ආයෙ අයින් කරන්න පුළුවන්. එහෙම අයින් කරන්න පුළුවන්. බලන්න මොකද හරි. එතකොට මෙන්න මේ විදිහට අපිට ගහන්න පුළුවන් මම ගැහුවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකෙන් ස්විච් ඔන් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහටම මම මේකේ zoom කරලා මම පෙන්නනවා මෙතන ස්විච් එක ඔෆ් කරා. මේක ඩිල කාඩ් එක ගැහුවා. ස්විච් එක ඔන් කරා. ඕම් හරි. දැන් අපි හරි. දැන් අපිට තියෙන්නේ මේකේ කනෙක්ෂන් එක කනෙක්ට් කරගන්න මේ මැෂින් ටික ස්විච් ටික රවුටර් ටික. ඊට පස්සේ කලින් වගේම අපි කරන්නේ මෙතන ස්ට්‍රේට් කේබල් එක කරන් PC එකේ ඉඳන් පාස් ඊතර්නෙට් එකේ ඉඳන් මම මේකේ පෝට් 24ක් තියෙනවා ඕන කැමති පෝට් එකට මම කනෙක්ට් කරගත්තා. ඊයේ විදිහට මම මෙතනත් පාස් ඊතර්නෙට් එකේ ඉඳන් මෙතන කැමති පෝට් එකකට ඕන එකකට කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ මේ පෝට් එක මේ පෝට් ෆෝල්ඩින් කරලා ඕන ගන්න පුළුවන් ස්ටේට් එකට ඊට පස්සේ ස්ට්‍රේට් කේබල් එකෙන් ගිගාබිට් ඊතර්නෙට් එකෙන් මම කනෙක්ට් කරනවා මේ රවුටරේ ගිගාබිට් ඊතර්නෙට් 0/0/0 එකට කනෙක්ට් කරගත්තා. ඒ විදිහටම මෙන්න මෙතන මම කනෙක්ට් කරගන්නවා මේකේ ගිගාබිට් ඊතර්නෙට් එකට මම කනෙක්ට් කරගත්තා. මෙතන තියෙන එතන ගිගාබිට් ඊතර්නෙට් 0/1 කියන එක තියෙන්නේ. හරිද? ඕන් දැන් අපි මේ දෙක කනෙක්ට් කරගත්තා අපේ ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. මොකද්ද දැන් අපි routers දෙක අතර කනෙක්ට් කරගන්න ඕනේ. මෙතන තියෙනවා DCE තියෙනවා DTE තියෙනවා. මම DCE එක අරගෙන මෙතන serial cable එක කනෙක්ට් කරලා මෙන්න මෙතන serial cable එකට කනෙක්ට් කරගත්තා. ඕන් දැන් අපේ connection එක හරි. දැන් අපිට ඕනේ මේ network වලට මේ IP addresses දාන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් මේ network කීයක් තියෙනවද කියලා අඳුර ගන්න බෑ. දැන් මම කරනවා මේ fill කරලා මම පෙන්නනවා fill color එකෙන් color එක අනුව ඒක ලේසි හඳුර ගන්න network කොච්චරක් තියෙනවද කියලා. මේක මම මේ පෙන්නන මේ මෙතනට එනකම් මේක network එක. ඉතින් මෙතන router මෙන්න මෙතන interface එකේ තියෙන මෙන්න මෙතන අපි gateway address එකේ තියෙන මේක එක network එක. ඒ විදිහට අපිට තව network එකක් පේනවා මෙතන. මොකක්ද? මෙතන ඒ විදිහටම. එතකොට මෙතන network දෙකයි. ඊට පස්සේ මේ routers දෙක අතර network එකක් ඕනේ. IP address assign කරන්න. ඒ හින්දා මම මෙතනට දෙනවා මේ gateway address එකට මම මෙන්න මෙතන range එක ඉස්සලම ලියාගෙන ඉන්නම් 192.168.10.0 range එකේ මම /24. ඒකට දන්නවා දැන් subnetting කරමිට මේක default subnet mask එකේ ඉන්නේ class එකේ ඉන්නේ subnetting කරලා නැහැ. ඒකනේ subnet කරලා නැහැ නිකන් default subnet mask එක තමයි එන්නේ. මම ඒ විදිහට මේකේ දෙනවා 192.168.
30.0/24 ඕම ඒකේ ඒ network එකේ range මේ range එකට දාන්නේ මෙන්න මේ IP range එකේ. එතකොට මෙතන දානවා මම 192.168.20.0/24 මම ලේසියෙන් අඳුර ගන්න මම මෙතන දාන්න මේ මෙතන gateway address එකට මෙතන ඉඳන් යද්දි දාන gateway address එක 192.168.10.1 එතකොට ඒ විදිහට මෙන්න මෙතන දාන්න පුළුවන් අපිට IP address එක 192.168.20.1 එතකොට මෙතන දානවා මම 192.168.20.2 ඒ හින්දා මම මෙතන දානවා 192.168.30.1 හරිනේ ඕන් අපි IP address ටික දාගත්තා මම මෙතනත් ලේසියෙන් ඕනම් මම තියාගෙන ඇත පින් කරගන්න එහෙම ලේසි හොයාගන්න 192.168.30.2 කියන එක දාගත්තා මම මෙතන දාගත්තා 192.168.10.2 දැන් අපි බලමු දැන් මේ PC එකට ඉස්සලා මෙතන IP address ටික දාගෙන ඉමු මම මෙතන ගිහිල්ලා දාගන්නවා මේ desktop කියන එකට ගිහිල්ලා මෙතන config කියලා තියෙනවා නේද මම මෙතන යනවා IP configuration කියන එක තැනට ගිහිල්ලා මගේ PC එකේ මම දුන්නේ මොකද්ද 192.168.10.2 කියන එක දුන්නා ඊළඟ tab එක ගහපුවම default subnet mask එක දෙනවා දැන් subnetting කරලා නැති ඉඳලා අපිට ඒක වෙනස් කරන්න දෙයක් නැහැ ඊට පස්සේ default gateway කියන්නේ දැන් මෙන්න මෙතන ඉඳලා මෙහෙම request යන්නේ කොහෙන්ද කියලා අපි කියන්න ඕනේ මේ අපේ network එකෙන් එළියට යන්නේ මෙතන දොරටු address එක මොකද්ද 10.1 කියන එක. එහෙනම් මම දෙනවා 192.168.10.10.1 මම ඒක configure කරගත්තා. machine එකට IP address එක දුන්නා. එතකොට මෙන්න මේකෙත් අපි මේ විදිහටම හදාගමු desktop ගිහිල්ලා IP configuration කියලා මෙන්න මෙතන මම ගහනවා. ඕන අපිට මේක DHCP server එක configure කරලා නම් අපිට ඒකෙන් send කරන්න පුළුවන් dynamic. අපි එහෙම දැන්ට කරන්නේ දැන් අපි කරන්නේ මේ අපිට DHCP server එක manual high කරලා network එකට connect කරලා තියන්න පුළුවන් switch එක නැත්නම් අපිට router එකෙන් පුළුවන් assign කරන විදිහට අපිට configure කරන්න පුළුවන්. අපි එහෙම නැත්නම් static විදිහට දාන්නේ 192.168.30.2 කියන එක දැම්මා. ඒ විදිහට මේක දාගත්තා 192.168.30.1 කියලා අපි gateway address එකක් දාගත්තා. දැන් අපි හරි machine දෙක හරි ඊට පස්සේ මෙන්න මෙතන මේ gateway එක configure කරගන්න ඕනේ. ඉස්සෙල්ලා මම මේ කරනවා මේ routers මේ router 0 කියන එක මට අඳුර ගන්න පුළුවන් ද configure එකට ගිහිල්ලා මේ display name එක R1 කියලා දාගන්න. මෙතනත් host name එක වෙනස් කරන්න පුළුවන් ඊට වඩා ලේසි දැන් configure කරන්න යන හින්දා මම මෙතනින්ම configuration එකකින් හදන්න. මම මෙතන කරනවා host name R1 කියලා ගන්නවා. එතකොට දන්නවා අපිට R1 කියලා තියෙනවා. ඊට පස්සේ දැන් මේ මෙතන අපි තිබෙන gigabit ethernet 0/0/0 නේ තිබ්බේ. එහෙනම් මම ගන්නවා interface gigabit giga කියලා ගහපුවම මේ කෙටි කරලා ගහන්න පුළුවන් gigabit ethernet කියන giga කියලා ගහපුවම ඒක උඩට එයා ගන්නවා. 0/0/0 IP address එක IP address එක දෙනවා 192.168.10.1 ඒක subnet mask එක දෙන්න ඕන අනිවාර්යෙන් 255 බිඳුව no shutdown කියලා කියවුවා. මේක අප් වුණා. ඒ එක්කම අපිට ලේසි මෙන්න මෙතන ඉන්ටර්ෆේස් එකක් දැන් මේ අපි කතා කරේ 10.0 network එකනේ. අපි 20.0 එකේ අපි මෙන්න මෙතන එකත් අපි කරන්නේ serial 0/1/0 කියන එකත් අපි configure කරගෙන මම ඒක ලේසි R1 එකේ අපි interface serial 0/1/0 කියන එක දැම්මා IP address එක දානවා 192.168.20.1 කියන එක ගහලා අපි දානවා subnet mask එක ඊට පස්සේ 0 කියලා ගහලා අපි ඊට පස්සේ මේකට clock rate එකක් දෙන්න ඕනේ. clock rate එක මම දෙනවා 64000යි කියලා ගහනවා. ඊට පස්සේ no shutdown කියලා ගහවම මේ port එක අප් වෙනවා. එනකොට මෙතන down උනේ එහා පැත්තේ serial පැත්තේ එහා පැත්තේ serial cable එක අනිත් පැත්තේ interface එක up කරලා නැති හින්දා මෙයා දැන් තාම down වෙලා ඉන්නේ. අපි එන එහා පැත්තේකටත් යන්න.
මේකෙත් මම කරනවා ලේසියෙන් මට අඳුර ගන්න ලේසි configure එකට ගිහලා මෙතන display name එක R2 කියන එක දා ගන්නවා. R2 කියන එක දාලා ඉවරලා මම කරනවා මෙතන CLI එකට ගිහිල්ලා enable කියලා ගහලා configure terminal කියලා ගහලා මම කරනවා host name R2 කියලා ගහුවා. මොකද අපේ දැන් මේ වගේ network නෙමෙයි ගොඩ අපි ගහන සමහර network වල තියෙනවා routers 4ක් 5ක්. ඊට පස්සේ අපි configure කරද්දි router දීදී අපිට හොයාගන්න බෑ මොකද්ද අපි කරන router. ඊට වඩා ලේසි අපි host name එක වෙනස් කරගෙන තියාගන්න. මොකද router කියන්නේ common name යන්නේ. ඊට පස්සේ අපි මොකද කරන්නේ? දැන් අපි serial මෙන්න මෙතන එක අපි configure කරලා ඉමු මෙන්න මෙතන එක. මේ මෙතනදී serial 1.1.0 නේ. ඒ හින්දා මම කරනවා interface serial 0/1/0 කියන එක ගහනවා. ගහලා ඉවරලා IP address එක ගන්නවා 192.168.20.2 කියලා හලා subnet mask එක දෙනවා. subnet mask එක දීලා ඊට පස්සේ ඒක submit කරලා ඉන්න class C එකම තමයි එන්නේ. මේකේ clock rate එක දෙන්නේ එක පැත්තකට විතරයි serial එකේ clock rate එක දෙන්නේ. DCEDD හින්දා. ඊට පස්සේ no shutdown කියලා ගහනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් දෙපැත්තම on up වෙලා තියෙනවා. දැන් මෙන්න මෙතන default gate එක අපි දීලා නැහැ. හරිද? එහෙනම් මම මොකද කරන්නේ? මම ඒකට හදලා ඉන්න ඕනේ ඉඳන් මම කරන්නේ interface giga 0/0/0 ඕන් එක ගහුවා. IP address එක ගහනවා 30.1 192.168.30.1 255.255.255.0 කියලා ගහලා no shut කියලා ගහනවා. ඕන් අප් වුණා. දැන් හරි. දැන් අපිට දැනගන්න ඕනේ දැන් අපි ඕ network එක හරියට configure interfaces වලට IP address ගහලා මේ අපිට පෙන්නන අප් වෙලා තියෙනවා IP address හරියට ඇවිල්ලා තියෙනවා. දැන් අපිට බලන්න ඕනේ ping කරලා බලන්න ඕනේ. දැන් මෙතන ඉඳන් හරියට වැඩ කරනවා නම් මෙතන ඉඳන් මේ පැත්තේ computer එක successfully අපි data අපිට communicate වෙනවද කියලා බලන්න පුළුවන් එකම utility එක තමයි ping utility එක. ඒතර ping එකේදී කරන්න පුළුවන් අපි ගන්න තියෙන්නේ මේ PC එකට ගිහලා command prompt එකට ගිහිල්ලා ping කියලා ගහනවා. ping කියලා ගහනවා. ping කියලා ගහලා 192.168.30.2 කියලා මේ PC එක IP address එක ගහපුවම destination host unreachable. ඒ කියන්නේ මේක හරියට ping වෙන්න මෙයා දන්නේ destination host unreachable කියන්නේ destination එක. destination කියන්නේ ගමනාන්තය. host කියන්නේ අපි network එකේ connect වෙච්ච device එකනේ. unreachable reach කියන්නේ ළඟා වෙන්න බෑ. ඒ කියන්නේ මෙතනින් එහාට මෙයා මෙතන ඉඳන් මෙහෙට එනවා. මෙතනින් පස්සේ මේ router එක දන්නේ එහා පැත්තේ router ඉන්නවා කියලා. එහෙනම් අපිට කියන්න ඕනේ අපි මේ මෙන්න මෙහෙම එකක් තියෙනවා කියලා අපි routing ටික අපි හදලා දෙනවා. routing table එක අපි පුරව ගන්න උදව් කරන්න ඕනේ. එතකොට මේ routing ගැන කියන එක algorithm එක protocol එකක් තමයි EIGRP. අපි ගිය සතියේ කතා කරා OSPF. OSPF වගේම EIGRP මට මතක ඇටියට ඒක Cisco proprietary ඒක OSPF එකට ටිකක් ලේසි configure කරන්න. EIGRP එකේදී කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. අපි කරන්න තියෙන්නේ මම exit කියලා අහලා router එන්නේ දැන් configure කරන්න ඉන්න router කියලා අහලා EIGRP කියලා ගහලා ප්‍රශ්නාර්ථයක් දානවා මොකද්ද කියලා. ඒතකොට දානවා autonomous system නම අපේ අංකයක් දෙන්න ඕනේ. මම දෙනවා නිකන් හිතන්න EIGRP 20 කියලා දානවා. මම 20 කියලා දුන්නා. ඊට පස්සේ කියන්නේ කලින් නම් router ID එකක් දුන්නානේ මේක ID දෙන්න නැහැ. මේක කරන්න තියෙන්නේ network කියලා දීලා මේ router එකට directly connect කරලා තියෙන network කියන්න ඕනේ. දැන් මේක නම් කියලා දෙන්නේ 10 එකයි 20 කියලා තියෙන range එක. ඉතින් මම කරනවා 192.168.10.0 කියන එක ගහුවාම හරි මේකේ wildcard mask එකකුත් ඕනේ මේ මොකද්ද wildcard mask එක ඕනෙත් නැහැ මේ අපිට area කියලා දෙන්න ඕනෙත් නැහැ. හරිද? එතකොට ඒ ඇති. ඊට පස්සේ අපි ආයෙ විදිහටම 20.0 කියලා දුන්නා නම් හරි. ඊට පස්සේ මම ගහනවා no auto summary කියලා ගහවනම් on EIGRP configure වෙලා ඉවරයි. දැන් මම ඒ විදිහටම මම මේකෙත් කරනවා මම කරනවා exit කියලා ගහලා මම ඉතලා ඒකේ අර අපි port එකක් IP address එකක් දාලා ID interface එක මම හින්දා දැන් ආයෙ යනවා router
EIGRP මම නම්බර් එකක් දෙනවා 20 කියලා. මම 20 කියලා දුන්නා. ඊට network කියලා දෙනවා. network කියලා දීලා මෙයා sorry network කියලා දීලා මෙයාගේ තියෙන දැන් මෙයාගේ ඉන්නේ මොකද්ද මේ router එක කනෙක්ට් කරලා දෙන්නේ 20.0 කියන එකයි 30.0 කියන network එක. එහෙනම් මම කරනවා 192.16 network එකට දෙන්න ඕනේ 192.168.20.0 කියලා network එකයි. ඊට පස්සේ ආයෙ දෙන්න පුළුවන් අපිට තියෙන්නේ අපිට 30.0 කියලා. ඕන් අපි ඉවරයි. ඊට පස්සේ no auto summary කියන එක ගහවනම් හරි. ඕන් ඊට පස්සේ මොකද්ද new adjacency එකක් හම්බුනා කියන්නේ මේ serial එකේ දැන් neighbor කෙනෙක් මෙහෙම ඉන්නවා කියලා එයා අඳුරගෙන තියෙන්නේ. EIGRP එකේ. ඊට පස්සේ දැන් අපි හරි දැන් මේක හරියටම වෙලාද කියලා බලා ගන්න. අපි දැන් ping කරලා බලමු. දැන් මේකේ තියෙන්නේ IP address එක තියෙන්නේ sorry IP address එක තිබ්බේ 10.2. අපි දැන් ඉස්සෙල්ලා මේකද command prompt එකේ මෙහෙම ping කරන්න දුව බැරුණා ping කියලා කරලා දැන් බලමු අපි ping කරලා හරියට වෙනවද කියලා. පළවෙනි සැරේ මේ packet trace එකකින් දැන් time out එකක් තියෙනවා. දැන් ආයෙසරයක් අපි දැම්මොත් මෙහෙම ping කියලා දැම්මොත් හරියටම ping වෙනවා. අපිට නැත්තම් තව විදියක් පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා මේ ලියුම් කවර් එකේ ප්ලස් තියෙනවා නේද? add simple PDO කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා මේ මැෂින් එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතනට දැම්මොත් successful. ඒතකොට source එක PC බිඳුව destination ගමනාන්තය වෙලා තියෙන PC1 එක ICMP කියන internet control messaging protocol එක අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ ඉතුරු ටික නම් ඕනේ නැහැ. ඊට පස්සේ දැන් ඔන්න ඔහොම තමයි අපේ EIGRP config කරන්නේ. මම හිතනවා දැන් තේරෙන්න ඇති කියලා. අපි ඊළඟ මේ දවසේ අපි කතා කරමු split protocol එක කොහොමද configure කරන්න කියලා.